Hi guys, අපි අද උදේම ට්‍රිප් එකක් යන්න තමයි යන්නේ. ආ නෑ, දවල් වෙලා ඕනේ 12 පහු වෙලා. උදේ නෙවෙයි. මේ අපේ පවුලත් එක්ක තමයි යන්නේ guys. ඉතින් අපිට දවල් වෙලා යන්න ඕනේ, අපිට පොඩි උදේ වැඩ වගයක් තිබ්බා. මේ අපේ කස්ටමයිස් කරගත්ත බස් එකේ තමයි යන්නේ. ඉතින් අපි ඉක්මනට යා ගන්න ඕනේ නෙළුම් කුළුණට. නෙළුම් කුළුණට යන්න ඕනේ කිය කියා හිටියේ, ඒකයි මේ යන්නේ. ළඟ තියෙන්නේ. මේ අපි ඉක්මනට යන්න ඕනේ, අපේ අයියලාත් වෙන බස් එකක යනවා. මේ එයාලා ඉක්මනට ගිහලා ප්ලේස් එක අල්ලගත්තොත් අපිට ඉන්න තැනක් නෑ. අපි අර ඈතට ගිහිල්ලා දාලා අල්ලගෙන එන්න ඕනේ. ඒ හින්දා අපි ඉක්මනට ගිහිල්ලා ප්ලේස් එක අල්ලගන්න ඕනේ. අපේ අයියලා පිටිපස්සේ එනවා වෙන්න ඇති. එයාලගේ එක්කෙනෙක් බැරි වුණා. බැරි වුණා නෙමෙයි. එයා ඒ එක්කෙනා පරක්කු වුණා. ඒ හින්දා එයාලා පොඩ්ඩක් පරක්කු වෙයි. අපි ඉක්මනට ගියොත් අපිට ප්ලේස් එක අල්ලගන්න නම් පුළුවන් වෙයි. අයියේ බාප්පේ මං ඉස්සරහින් ඉන්න ඕනේ. බාප්පේ බාප්පේ. යකෝ කෑ ගහන්න නෑ ඉඳපන්. දැන් බස්සනවා නෑ මං. මොකද්ද? දැන් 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 අම්මේ අම්මේ මං පුෂ් අනේ අම්මේ අම්මේ අනේ යා කට වහන් ඉඳපන්. ඒ යකෝ විතර. මුන් යන්න ඕනේ අනේ කෑ ගහනවා. ඉතින් හිමීට යන්න. අනේ හිමීට යන්න සීතල. ගොඩක් සීතල නෑ. මේ දවල් වෙලා මහ රස්නේ. අයියෝ මගේ. ඔය නෙමෙයි කොහෙද යන්නේ මේ? ටිකට් ගන්නත් ඕනේ. අඩේ අඩේ. බැලන්ස් වුණාද කොහෙද? මොන්ද දාලා අපි ඉක්මනට U turn එකක් වගේ ගහලා ටිකට් අරගෙන යමුද? නේද? හරි. හරි දැන් බලමුකෝ. ටිකට් අරන් එන්න පොලිස් අරගෙන ටිකට් ගන්නත් ඕනේ. කවුරුත් නෑ. වාහන නෑ. අඩේ අඩේ වාහන තියනවද කොහෙද? පොලිස් රාළ මහත්තයෝ මහත්තයෝ දැන් අපේ ටිකට් එක දෙන්න පුළුවන්ද? ආ කීයද දෙන්නේ? ලොකු එවුන් හත් දෙනයි පොඩි එවුන් තුන් දෙනයි. ආ හරි. Thank you මහත්තයෝ. සීබ්‍රා ක්‍රොසින් යන්න ඕනේ. ආයේ පාර නීති කඩන්න බෑ. ඉක්මනට යන්න ඕනේ. දැන් අර ගොල්ලන්ට පරක්කු වෙනවනේ. අයියෝ. දේව යන්න තිබ්බේ. සීතලත් එක්ක හැබැයි මේ වැඩ වගයක් තිබ්බනේ. ෆ්‍රිජ් එකක් ගෙනාවා. ඒ මදි වොෂින් මැෂින් එකක් ගෙනාවා. රයිස් කුකර් එකක් ගෙනාවා. එව්වට යන්න වුණා අර කළුතර දිහා. දැන් ඉක්මනට යන්න. කොහොම හරි ප්ලේස් එක අල්ලගන්න කලින්. ආ අයියලා එනවා අයියලා එනවා. ඉක්මනට යන්න ඉක්මනට යන්න අයියලා එනවා. පොලිස් වල ගිහින් නෑ නේ. මරනවා මං දන්නේ. ඉක්මනට. බෑපන් බෑපන් ඉක්මනට වෙලා යනවා. අයියලා අර ප්ලේස් එක අල්ලන්න කලින් අපි උඩටත් යන්න ඕනේ හරිද? ඉක්මනට.